हेलो ආගේ නම ලොකඩ යවුවා. හේෂා. මට ලිස්ට් එක හදලා එවන්න කිව්වා. මම ඔන්න හදපු ලිස්ට් එක වලට එවන්න. ආගේ එතකොට නම නම රත්නපුර ආසනේට දින්නන්නේ. මං ඒව මොකවත් නැහැ. මම ඉරක් ගැහුවා. ඔයාගේ එක තියෙන දැන ඉරක් ගැහුවා. ඉතින් ඔයා ඒක කරගන්න උදලින් ලොක්කත් එක්ක. එතකොට අර ඒ අංකල් රත්නපුර හිටපු එක ඉල්ලන්නේ නැද්ද? ඉල්ලන්නේ නැහැ කියලා තමයි මට ආවේ. මං ඒකේ මෙන්ෂන් කරා. ඒක කන්ටෙස්ට් කියලා දැම්මා. එතකොට කවුද අර තිවංක කියලා අපි අර ගිය අර මෙහි කලවාන එයා ඉල්ලන්නේ නැහැ කියලා දැම්මා. එච්චරයි. එතකොට මේ ඔයා නෙමෙයි දෙක ඩිසයිඩ් කරන්නේ මන්නේ. නෑ නෑ මම ඇවිල්ලා මෙහෙම ලීඩර්ට මම ප්‍රොපෝස් කරනවා විතරයි. ලීඩර් තමයි ෆයිනල් ඩිසිෂන් එක ගන්නෙ. රයිට්ද? ආසනයක් දෙනවා කියන එකත් තීන්දු කරන්නේ ලීඩර්. නමුත් මගෙන් අහනවා මෙයාට මේක දෙන්නද කියලා අහනවා. ඒතර මම මගෙන් අහන එක මම ප්‍රොපෝස් කරන එක පොඩ්ඩක් ඒක ethical නැති නිසා තමයි මං කිව්වා ඔයාව පැත්තෙන් මේව කරන්න. ලොකම ගහවුවා මං ඩිග් ගලහා කියනවා. එහෙම ඒක මම නේ කරා. මං ඊයේ කතා කරා කියලා මං මල්ලිට කිව්වා නේද? ඔව් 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 මං කිව්වේ මේ රත්නපුරට කියලා තමයි මල්ලි වායුවේ රත්නපුරට කියලා තමයි මං කිව්වේ. හරි. කමන්නේ. හා මං අද ඒක CV කියලා. එකත් ඇරියා. ඔව්. මේ මම මගේ දැන් මේකත් ඇහුවේ හින්දා දැන් ඔය දෙකම ගැලපෙනවනේ. මම එවන්නම් ඔයාලට මම යවපු එක. හරි මල්ලි. හරි හරි පැටිය. හරි හරි හරි. සැමයි. මල්ලි. හරි ගුඩ් මෝනින්. ගුඩ් මෝනින්. අන්න හදවතින්ම සුබ පතනවා ඔයාට මේක ගොඩ දාගන්න පුළුවන් වෙන්න කියලා. Thank you රත්තරන් මල්ලි. මේ දෙකට මේ නේ දෙන්න කියලා තියෙනවා. ඔව් දෙකටවත් වෙනව නේද? දෙක පොඩ්ඩ පරක්කු වෙයි. මම කාන්තා මේ අපරාධ වතින්න තියෙන ඕන මීටින් එකක්. හැබැයි මේ ඇඹිලි පිටි මේ රත්නපුරේ කාන්තා මන්ත්‍රීවරිය ඔක්කොම ගැන හරම පොඩි මීටින් එකක් කරනවා. එහෙනම් මල්ලි එනකොට පරක් වෙයිද? මං චුට්ට පරක්කු වෙයි. කමක් නැහැ. දෙයින කියලා ගිහිල්ලා වෙලා පන්සලට ගිහිල්ලා මේ යන්න වැඳලි වෙරලා වඳුරක් හිම ගැට ගාලා ගිහිල්ලා අස්සම් කළේ. හරි. එතකොට මල්ලි වද හම්බෙන්න පුළුවන් දවසට? අපි හස හම්බෙන්න බලමු. හස හම්බෙලා මොනේ අපි හම්බෙමු. අම්බල අපි එතනින් හැර කැම්පේන් එකක් කරන්න කියන එක අත්සන් කරපු ගමන්ම හරි මේ එන්න. ඊට පස්සේ අපි වැඩේට බහිමු. අපේ තියෙනෝනේ මගේ තියෙනෝනේ මේවා ජාලේ. ඒකට අත තියලා ඒකෙන්ම වා ස්ටාර්ට් කරන්න. වා මේ නතර වෙන්න ප්ලෑන් කරන රත්පුරේ නේ බේස් වෙන්නේ. එහෙම හොඳයි නේද මල්ලි? ඔව් ඔව් ඒක තමයි. ඒක රත්පුරේ නතර වෙන්න. ඒක දිස්ත්‍රික් කාර්යාලය දිනවාට ඒක යූස් කරන්නත් පුළුවන්. හරි අපි අපි කතා කරමු. අකේසලා අවකාශම් කරලා ඉන්නවා. හොඳයි. හා හා ඔයාද කොළඹට එවනවද? මං එනවා මං එනවා. හා හරි මල්ලි. හරි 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 මල්ලි. හරි සන්නයි. තැන්ක් යු මල්ලි ඔයාට. ඔකේ ඔකේ. හරි සන්නයි. සන්නයි.